జయగము శ్రీలంక మగన్ పటంగము హరి ಐ ಬೋನ್ ಮಮ್ಮ ಸಂಬಿಲ್ ಪಕ್ಷೆ ಜನಾಧಿಪತಿ ನಾಮ ರಾಜಪಕ್ಷೆ ಅದು ದಿನ ರಾತ್ರಿ ದುಲಹೆಂ ಪಸ್ಸೆ ಮೆತಿನ ಪ್ರಚಾರ ಕಟ್ಟಿತು ಅವಸಾನ ಏನು ನಮ್ಮ ತಪ್ಪಿ ದಕ್ಕ ಮೇ ದಿವಸಲ ಮಮ್ಮ ಕಲಿರುತ್ ಸಂಧಾನ ಕಲಿಮ್ಮ ಕಳ ಪ್ರಧಾನ ದೇಶಪಾಲನ ಪಕ್ಷ ಅಪೇಕ್ಷಕೆ ಅಂತ ಕಿಸಿದು ಅನಿ ಬಿರಿವರಕ್ ನಹೆ ಕೇನೆ ತ ಹೊಂದ ಉದಾಹರಣೆ ತಮ ಈಯೆ ಯಂ ಪ್ರಸಿದ್ಧ ನಾಳಿಕಾವಕ ಸಜೀವಿ ಸಂವಾದೇಕಟ ವಿಪಕ್ಷ ನಾಯಕತುಮಾ ಎಂಡೆ ಕೇಲ ಕೇಂದ್ರ ಇತೋಂ ಪೈ ದೆಕಕಟ ಅಧಿಕಾಲ್ಯಕ್ ಈ ಸಂವಾದೇ ಮೆಹೆವಂಡ ಸಂಘ ಆದಾಸ್ ಪ್ರಕಾಶ ಕಂಡ ಔಟ ಅವಸ್ಥಾವ ತಿಬುನಾ ಸಾಮಾನ್ಯ ತಪ್ಪರ ಪಹಗಟ ಅಭಿದಾನ ಮೇಧಾಸರ ವಿದ್ಯುತ್ ನಾಳಿಕಾವಳ ತಪ್ಪರ ಪಹಗಟ ಲಕ್ಷ ಪಹಕ್ ಗಣ ಇದ್ರ ಪೇದೆಗಟ ಲಕ್ಷ ಹತ್ತು ದೇಶೀಯ ವಟನಾಕ ನೊಮಿಲಿ ಲಬಾದಿ ತಿಬಿಯದಿ ಏಕೆಂದ್ರೆ ಅಭಿದನ್ನ ಮೇ ನಾಯಕ ಅವಿಲ್ಲ ಇತಾಮತ್ ಪಶುಗಾಮಿ ತಾಮತ್ ವಡವ ಸಮಗೆ ಇವತ್ತೆನ್ನೆ ನೂತನ ಲೋಕೆ ವಿದ್ಯುತ್ ಲೋಕೆ ತಾಕ್ಷಣ ಲೋಕಟ ಗೆಲಪೆನ್ನೆ ಏ ವಿಲಾವೆ ವಿದ್ಯುತ್ ನಾಳಿಕಾವಕ ಮಿಲಿಯನ ಕಾರಣಕಟ ಅದಾಸ್ ಪ್ರಕಾಶ ಕಂಡ ಅವಸ್ಥಾವ ತಿಬಿಯದಿ ಅಹು ಮುಖದ್ದ ಕಲೆ ಆದ ಗಮಗಡಗಿಲ್ಲ ಸ್ಟೇಜ್ ಎಕ್ಕ ನೆಗಲ ತಮನ್ ತನಿ ಹಾಡುಗೆ ವಲಂಬಿದಿನವ ಸಂವಾದಕ್ಕೆ ಎಣ್ಣೆ ನೆ ಅಭಿ ದನ್ನ ಮಾರ್ದುಲಹ ವ್ಯಾಪಾರ ವಿಶಿ ಸಂವಿಧಾನ ಬಿ ಎಮ್ ಐ ಸಿ ಎಚ್ ಸಂವಾದ ಆವೇನೆ ಇವ ಕಿಸು ಸಂವಾದ ಎಣ್ಣೆ ತನಿಖರು ತಮ್ಮ ಪಾಲುಗೆ ವಲಂಬಿದಿನವ ಅದು ಮಪಿಗಿಯನ್ನೇ ಮೇ ದೀವ್ರು ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ರಟಕನಾಂ ದೀವ್ರು ನಾಯಕೋ ನಾಂ ಮೇ ವಿದ್ಯುತ್ ಮಾಧ್ಯಮಗಳಿಗೆ ಸಾಕಚ್ಚಾಕಲ ಮೊದಲ ಬೇದಿ ಬರುವಟ ಅದು ಅದಿನ ಮರದಾನ ಮರದ ಟವರ್ ಹೋಲ್ಡ್ ರಕಾಲಗಾವ ಕೋಟಿ ದಿಗಡ ಅದಿಗೆ ಮುದ್ರಾ ಪಿದಂಕಲ ಸ್ಟೇಜ್ ಜಕಲ ಕೇಗ ಹಂಡ ಪಟಂ ಗಾಡ್ನವ ಇಗಿನಿಸ ಅಪಿ ದನ್ನ ಮೇ ಅಪೇಕ್ಷಕರಿಗೆ ಹಿ ವಡಬಿಲಿ ಲಕ್ನೆ ಕಿನೆ ಹೊಂದರ ಪಹದಿಲಿ ಏ ವಗೇ ಮೇ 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 ಏಗುಳುಗಿನ ಪ್ರತಿಪತ್ತಿ ಪ್ರಕಾಶ ಪೊರಂದು ಇಟುಕರಣ ಆದಾಯ ಹೋಯನ್ನೆ ಕೊಹೆಂದ ಮೇವಟ ಸಲ್ಲಿ ಹೋಯನ್ನೆ ಕೊಹೆಂದ ಮೇವಾ ಮೇವಾ ಯಾವತ್ ಕಾಲಿನ ಕರಣ್ಣೆ ಕೊಹಮದ ಕಿಲ ಕಿಸುದು ಅದು ಬೆಡಬಿಲು ರಕ್ನೆ ಜನತಾವತ್ತೆಕ ಮರಾಗಣ ಮರಣಗಳ ಪ್ರಕಾಶ ಕಲಾಟ ಅಮ್ಮದಾನೆ ಮೇಗುಳು ಮೇವಾ ಕ್ರಿಯಾತ್ಮಕ ಕರಣ ಹದನ್ನೆ ಕೊಹಮದ ಕಿಲ ಏಕಡಿಸ ಅಪಡೆ ಪಹದಿಲಿ ಮೇ ಅವಸಾನ ಅವಸ್ಥ ಜನತಾವಟ ಕಿಯನ್ನೆ ಮೇ ಮೇ ಪ್ರಧಾನ ಅಪೇಕ್ಷಕಿಯಾಗಿ ಪ್ರತಿಪತ್ತಿ ಪ್ರಕಾಶ ಅಪಿ ಪೊಡಿ ಕಾಲ ಕಿಯಪು ಅಲಿಸ್ತುಟು ವಿಶ್ವಲಂತೆ ವಗೆ ಸುರಂಗನ ಕಥಾ ವಿಮ ವಿತರಾಯಿ ಏಕನಿಸ ಮೇ ಅಪಿ ಬಹಳ ಅಪೇಕ್ಷಕ ಇನ್ಮ ಹೊಂದ ಅದಹಸ್ತಿಯನ ಪ್ರಧಾನ ಜನಮಾಧ್ಯಮ ಪೇನಿ ಮೇವಾಗೆ ಅಪೇಕ್ಷಕ ವಿತರಾಯಿ ಲಕ್ಷ ಹದ್ದಾ ದೇಶೀಯ ನೊಮಿಲಿ ಅಪಡೆ ದುರುಳ ಅಪಿ ವಡಬಿರುಳ ಕಿಯನವ ಲಕ್ಷ ಹದ್ದಾ ದೇಶೀಯ ವಾಟನಾಗಮತಿ ವಡಸಲಹನ ಕಡೆ ನೆತುವ ಕೆಳೆ ಹ್ಯಾಂಗೆನವ ಯಾಲ ಹ್ಯಾಂಗೆನವ ಇವ ಕೊಹೆ ಅಡಿಗೆಲ್ಲ ಹ್ಯಾಂಗೆನವ ಏನಿಸ ಅಪಿ ಗಿಯನ್ನು ಮೇ ಅಪೇಕ್ಷಕ ಅಂತ ಮೇ ಸಂವಾದ ಕರಣ್ಣೆ ಸಂವಾದ ಕರಣ ಭಯಾಯಿ ಮುಖದ ಹೇಗೆ ಸಂವಾದ ಕರಣ ಭಯ ಮೇ ಕಿಯನದೇ ಕರಣ್ಣೆ ಕೊಂಬದಿಗೆಲ್ಲ ಹೋಗ ಉತ್ತರ ದಿನ ವಿದ್ಯಾಕ್ನೆ ಈಗಿನ ಸಹ ತಮ್ಮ ಬುರುಮಟ ಮನುಷ್ಯ ಮಿನಿಸು ಗವಟಮಿ ಮೇಯನ ಗಮನೆ ಅವಸಾನೆ ವಿಸ್ಸ ವಿಸ್ತಿಗೆ ಸಪ್ತಮ ವಿಸ್ತಿಗೆ ಬಂದು ಟಾಟಾ ಲೋಕ ವಿನಾಶನ ಬರ್ತಿರುವ ಈಗ ತಮ್ಮ ಅಪ್ಪಟ ಕೇಂದ್ರ ಪ್ರಧಾನ ವಿಷಯ ತಿಯನ್ನಿ ದಂ ಪ್ರಧಾನ ಧಾರಾವಿ ಪಕ್ಷ ಸಿಯಾಲ್ಲವ ಲೋಕ ರ್ಯಾಲಿ ಪೆವತ್ತುವ ಒಬ್ಬ ತುಂಬ ಹಿಮ ವಿದಂಕರೇ ನದ್ದ ನೇ ಮೇ ಅಪ್ಪಟ ವಿದಂಗ ಹಕ್ಕಿಯಾಗುತ್ತೆ ಮುಖದ ಅಪ್ಪಿಯಾವೆ ಮೇ ಮೇ ದಂ ಮುಖದ ಹೇತುವ ಮೇ ಪ್ರಧಾನ ರ್ಯಾಲಿ ಪೆವತ್ತಮಿ ಮೇಗೊಳ್ಳು ಮೇ ವಡಪಿಲುವಳಗಡೆ ಕಥಾ ಕಲಾಟ ಮೇಗೊಳ್ಳು ವಡಪಿಲುವಳ ಕ್ರಿಯಾತ್ಮಕ ರನ್ನ ವಿದ್ಯಾಕ್ನೆ ಮುಖದ ಲಂಕಾವೆ ರಾಜ್ಯ ಬಿಂದು ವೇಣ ಹೊಂದು ಉದಾಹರಣೆ ತಮ್ಮ ಪಾಸ್ಪೋರ್ಟ್ ಕಾಂತವ್ರೆ ಪಾಸ್ಪೋರ್ಟ್ ಅದನ್ನು ವಿದ್ಯಾಕ್ನೆ ಏ ಪಾಸ್ಪೋರ್ಟ್ ಅದು ಲಂಕಾವೇ ಇದ್ದಾಸ್ ನಮಸಿ ಹತ್ತಲಿಸ್ ಕನಂಗಳಿಲ್ಲ ಪಾಸ್ಪೋರ್ಟ್ ನಿಗುತ್ತಿರು ಪಾಸ್ಪೋರ್ಟ್ ಕಾಂತವ್ರೆ ಮೇವೆನು ಕೊಟ್ಟ ಕನಕ ಕಾದ ಪಾಸ್ಪೋರ್ಟ್ ಪೋಳಿಮಕ್ಕಾವನೆ ಏ ಪಾಸ್ಪೋರ್ಟ್ ಪೋಳಿಮಾವೆ ಐ ಹೇತು ಲಂಕಾ ರಾಜ್ಯ ಬಿಂದು ಅಡಿಲ್ಲ ಈಗ ಲಂಕಾ ರಾಜ್ಯನವ್ ಕೊಡ್ನ ಕಂಡೋಣಿ ಲಂಕಾ ರಾಜ್ಯನಾದ ಕೊಡ್ನ ಕಂಡು ಕೊಮಂತಿಕೆಲ್ಲ ಮೇ ಅಪೇಕ್ಷಕ ಕೊತ್ತಿಯನ್ನೆ ಈಗ ಸಮಯ ಹೇತು ತಮ್ಮ ಮೇ ಜೆ ಆರ್ ಡಿ ಆರ್ ವ್ಯವಸ್ಥಾವ ದೆ ಕಲ್ಪನೆ ಇವರಾಯ್ ಮೇಕೆ ನವ ಕ್ರಿಯಾತ್ಮಕ ವಿದ್ಯಾಕ್ನೆ ಮುಖದ ಹೇತು ವಿಧಾಯಕ ಜನಾಧಿಪತಿ ರಟಪಾಲನೆ ಕಲ ವಿಧಾಯಕ ಜನಾಧಿಪತಿಗೆ ರಟೆ ಪಾಲನೆ ಮಹಿಮೆ ವಿಸ್ಸಾವಿಸಿದ ಕೋಟಾಗೆ ನಿಗ್ನಾಯ ಮತ್ತು ಇವರಾಯ್ ಏಕೆಂದ್ರೆ ಸಹ ತವ ದೂರ ವಿಧಾಯಕ ಜನಾಧಿಪತಿಗಳೇ ಮೇ ರಟ ತವ ದೂರ ತೆರಗಣ ಹಕ್ಕಿಯಾವ ನಹಗೇನು ತೇರು ಕಣ್ಣೆ ಮುಖದ ಹೇತು ಲಂಕಾ ವಿಶೇಷೆಂಬ ರಾಜ್ಯ ಪಾಲನೆ ಒಕ್ಕ ಮಿದುಬೆಟ್ಲದಿ ಎನ್ನೆ ಈ ರಾಜ್ಯ ಪಾಲನೆ ನಮಗೆ ಕೊಡ್ಡ ಕಣ್ಣೆತುವ ಮೇ ಕೃಷಿ ಕರ್ಮ ಅಂತೆ ಹರಿ ಮೇ ಮೇಗಳು ದಿನ ಶುಭ ಸಾಧನೆ ಹರಿ ಮೇಗಳು ಕಿಯನೆ ಪ್ರತಿಪತ್ತಿ ಹಾಕೋ ಕ್ರಿಯಾತ್ಮಕ ವಿದ್ಯಾಕ್ನೆ ಏಕೆಂದ್ರೆ ಸಹ ಮೇಕ ಇಸ್ಸಲ್ಲಗಳು ಕಿಯಂಡೋಣೆ ಮೇ ಬಿದುಬೆಟ್ಲ ದಿನ ರಾಜ್ಯ ರಾಜ್ಯಗಳಿಗೆ ವ್ಯವಸ್ಥಾದಾಯಕ ವಿದಾಗಿ ಅಧಿಕರಣೆ ಮೇ ತುಂಬ ಬಿದುಬೆಟ್ಲ ಲಂಕಾವತಿ ನೇತೋಳೆ ಕೊಡ್ನ ಕಳ ತಮೈ ಮೇಗಳ ಪ್ರತಿಪಾದ ಕ್ರಿಯಾತ್ಮಕ ಮೇಗಳು ಅದಾಸ ಪ್ರಕಾಶಕರನ್ನೇ ಪಾಳುಗೆ ವಿಳಂಬಿದಿನ ಹೋಗಿ ಕ್ಯಾಗಹನೋ ಪಪೋಟ ಗಹಗಣ್ಣೋ ಮೆರೆನ್ ಹದನೋ ಜನತಾ ವಿಡುವಂಗೆಲ್ಲ ಕೀನೋ ವಿತರ ಇವನ್ನೆ ದಂಗ್ ಒಬ್ಬ ದಕಿಂಡತಿ ಅನಿ ಕ್ರಲಿದಿ ಹೇ ವಿದಂಕರಪು ಸಲ್ಲಿಗೆ ಮನೋದಿತ ಮತ್ತೊಂದು ಕಮಿಸಭಾವ ಮೇ ಈ ಚಂದ ವಿಧಾನ ಕರನೆ ರುಪ್ಯಾಲ್ ಬಿಲಿಯನ್ ಸಿ ಐ ಅಬ್ಬಾಯಿ ಮೇವೇನು ಕೂಡ ಸಮಹಾರ ದೇಶಪಾಲನ ಪಕ್ಷ ವಿಧಾನ ಕರೆ ಬಿಲ್ ಬಿಲಿಯನ್ ಪನ್ಸಿ ಅಧಿಕ ಮೊದಲ ಈ ಥರ ಸಲ್ಲಿದಿರೋ ದೇಶಪಾಲನ ಪಕ್ಷಗಳ್ಟ ಇದು ಅಪ್ಪ ಇಲ್ಲಾನೆ ಮೇಮಾಯಿ ರಟೆ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ಏನೇ ಕಥಾಕಲ್ಲ ಪಕ್ಷಗಳು ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ಹಾಕ್ನೆ ನಾಯಕ ಇಂಕಡೆ ಬೇಕು ವಿಪಕ್ಷವಾದ ಇವಾಗೇಮ ರಟೆ ವಿಘ್ನೇಗಿನ ಕಥಾಕರಣ ರಟೆ ಮೇ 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 ಮುದಲ್ವಲ ಪಿಲಿ ಬಂದು ಪಾರದೃಶ್ಯವಾಗಿನ ಕಥಾಕರಣ ಅಕೌಂಟ್ ಬಿಲ್ ವಗವೀಮ ಬಿಲ್ ಕಥಾ ದೇಶಪಾಲನ ಪಕ್ಷಗಳ್ಟ ಸಲ್ಲಿಯನ್ನು ಕೊಹೆಂದಿಗಿಲ್ಲ ಅಪ್ಪ ಇದನ್ನೆ ವಿದೇಶ ರಾಟಲ್ಲಿ ಏನವಾಗಿ ಏನವ ನೋಯಕಾಯಿ ಸಲ್ಲಿ ಏನವಾಗಿ ಏನವ ಮಹಾ ದೇವಂತ ಇದು ಮಕ್ಕರನು ಅದಾದ ಮಂದಾಗ ಮರದಾನ ಈಗ ಕೋಟಿ ತಿಕ್ಕಟ ವ್ಯಾಡಿ ಇವಾಗ ಹೆಮ್ಮ ಪ್ರಧಾನ ಅಪೇಕ್ಷಕ ದೇಶಪಾಲನ ಪಕ್ಷದ ಸೀಮಲ ವಿಧಮ ಕೋಟಿ ಕಣ ಎತ್ತುಕೊಂಡು ತಮ್ಮಂಡಲ ಬೇಡ ನೊಮಿಲಿ ಅವಕಾಶ ಭಾವಿಸಿ ನೋಕರ ಇಷ್ಟೇಜ್ ಗಾಹಗಣ ಮೇ ಕರಣ ಮೇ ಪರನ ಸಹ ದೇಶಪಾಲನೆ ಅಪಿ ನಂತರ ಕರಂಡೋಣೆ ನೂತನ ಲೋಕೆ ಬೇ ವಗೆ ಬರು ವಿಧಾಂಕ ನೋಕರ ಮಿನಿಸು ಬಸ್ ದಾಳ ಬಸ್ ಬಸ್ ಅದ ಮಂದಕ್ಕ ಅದು ಬಸ್ ಲಂಕಾ ವಟೇಮ
පුද්ගලික බස් සිටි බස් බුක් කරගෙන ඒවැ සෙනග ඇදෑද කට්ටියක් හංගල බස් හංගල කට්ටියගෙන ඒක ලංකාවේ බස් ටික යවින් මේ කරන සෙල්ලම අපරාධයක් මොකද මේකට දිනු ක්‍රම තියෙද්දි අපි දකින්නේ කොයි දිනුවටද මේ වගේ බස් අරගෙන ගිහිල්ලා තමන්ගේ සමාජිකව දීලා කණ්ඩ බොණ්ඩ දීලා එක්ක සල්ලි දීලා බොණ්ඩ දීලා මේ කරන මේකෙන් මේකෙන් අපිට යට කිසිම සුභතියක් වෙන්නේ නැහැ මොකද රටේ සල්ලි කවුරු වුණත් සල්ලි වීදම් වෙන්නේ මේ සල්ලි ටික ඉතුරු කරගන්න පුළුවන් කාට හරි අපි දන්නවා සමහරක් අය දැන් ඊළඟ මැතිවරණයකට වීදම් කරනවා බිලියන 100යි නමුත් අපේක්ෂකයන් විදන් කරලා තියෙනවා බිලියන 500 සමහරක් අපේක්ෂකයන්ට දැන් ඔබතුමා ඡන්ද ඉල්ලන්නේ මොකෙන්ද අපි ඉල්ලන්නේ සම්බිම් පක්ෂයේ ලියුම් කවරේජ් ලකල් දකල් දරන මේ ඡන්ද ලකුණෙන් අපේ අදහස් තමයි මේ වගේ වීදන් නොකරන මැතිවරණයක් අවශ්‍යයි මොකද අද වෙනකොට සමාජ මාධ්‍ය තියෙනවා රූපවාහිනී මාධ්‍ය තියෙනවා ඒවා ප්‍රකාශ කරමින් ඒ වගේම අපි කියන විදුණු වැඩ පිළිවෙලක් ඉදිරි කරන්න ඕගොල්ලෝ කියන ටැක්ස් කපලා ආදායම් වැඩි කරගන්න කොහොමද ටැක්ස් කපලා පඩි වැඩි කරගන්නේ කොහමද අයි මේ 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 මොකද වැට් එක කපලා පඩි වැඩි කරන්නේ කොහමද එතකොට ඔක්කොම කපලා ඒ කියන්නේ අපි දන්නවා මේ සාමාන්‍ය නත්තල් පප්පයි දෙසැම්බර් මාසේ මේ පාර නත්තල් පප්පයි ඉක්මනටම ලැබිලා තියෙනවා හැමෝම තෑගි දෙන්න හදනවා මේක ඇත්ත කතා කරන්න මේ කරන්න බෑ කියන එක තේරුම් ගන්න මේක ලොකු අරුබුදක් තියෙනවා කියලා තේරුම් ගන්න මේ වෙනස කරන්න අපි ඔක්කොම කැප වෙන්න ඕනේ තම තමන්ගේ බල කඳුළු තහවුරු කරගෙන අනික් දේශපාලන අපේක්ෂකයන්ට පුදුගලි මඩ ගහමින් මේ කරන එකේ රටට සුගතියක් වෙන්නේ නැහැ ඒ නිසා අපි දන්නවා පැහැදිලිවම කවුරු මොන දේ කිව්වත් සැප්තැම්බර් 22 න් පස්සේ රට අඳුරු වේගකට තමයි යන්නේ දැන් ඔබතුමා ලියුම් කවරෙන් ඉන්නවා ඔබතුමාගේ ඡන්දේ ඔබතුමාට දෙනවා නැතුව ඔව් අනිවාර්යයෙන් මම මේ ඇවිල්ලා තියෙන වැඩකට මම මොකද හේතුව මේ ඇවිල්ලා මේ මේ ඩමියා අපේක්ෂකෝගේ අපි දැක්කා ඊයේ පෙරේද වෙනකොට සජිත් ගැම්න ස්ටේජ් එකේ නැග්ගා මානගේ මහත්තයා. එතකොට ඒ වගේම අර මේ මේ සමහර අපේක්ෂක වෙන එක එක අපි එහෙම නෙමෙයි. අපි මේ ඇවිල්ලා තියෙන්නේ පොඩි අපේක්ෂක වුණත් අපේ මතයක් තියෙනවා. අපේ මතේ ප්‍රධාන එක තමයි විද්‍යාවේ ජනප්‍රිය අහෝසි කරන්න ඕනේ. මැතිවරණ ක්‍රම වෙනස් කරන්න ඕනේ. බලය බෙදන්න ඕනේ. විශේෂයෙන් පොලිස් හා ඉඩම් බලන දකුණු උතුරට දෙන්න ඕනේ කියන එක අපේ අදහස. ඒක කියන්නේ අපි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ නීති ආධිපති සුරකින්න ඕනේ කියන එක. දැන් සමහරු කියනවා මේ අපේක්ෂකයෙක් මෙහෙම ඉදිරිපත් වෙච්චාම කෝටි ගාණක් වීදම් වෙනවා. ඇයි මෙහෙම අපේක්ෂකව ඉදිරිපත් කළා මෙහෙම සල්ලි අපරාධනේ කියලා හිතනවා. නෑ ඉතින් ප්‍රජාතන්ත්‍රවාද මිල අධිකයි. හරි ඒක නිසා සමහර අයට එහෙමනම් කරන්න තියෙන්නේ අපි නීති වෙනස් කළා හැමදාම ඉන්න දැන් අපි කොහොමත් ඔය ඉන්නේ පිය පුතු පවුල් නහුල්නේ මේ තියෙන්නේ. පරම්පරාවෙන් නායක බිහිකරන ක්‍රමයක් ගේමු. ප්‍රජාතන්ත්‍රවාදී එහෙම තමයි. වෙන කරන්න දෙයක් නෑ. එහෙමනම් ඉතින් පවුල් පාලනයක් හරි රජ කෙනෙක් හරි පාලනය කළා පුතාට දීලා යන එකක් හරි එහෙමනම් දැන් කියන්නේ ගොඩක් අය කියන්නේ තාත්තා කරපු දේ කරනවා. තාත්තා කරපු දේ කරනවා කියලා කිව්වම අපිට බය හිතෙනවා. තාත්තා කරපු දේ අපි දන්නවා. දැන් බොහෝ කෙනෙක් 22 වෙනිදාන් පස්සේ ජනාධිපති වෙනවා කියන අදහස තියෙනවා. ඔබට තියෙනවද? නෑ මෙහෙමයි අපි කියන්නේ අපේ අදහස ප්‍රකාශ කරනවා. මොකද හේතුව දැන් 150ක් විතර මිනිස්සු මේ සම්ප්‍රදායික දේශපාලන පක්ෂවල කැළකිරලා ඉන්නවා. එතකොට සාමාන්‍යයෙන් කියනවා ඇයි ජනාධිපති වෙන්න බැරි නම් එන්නේ මොකද කියලා. අපි දන්නවා 82 කාලේ ඉස්සෙල්ලාම ජනසමිතිය වෙනෝනේ චන්දීලන කාලේ තිබ්බ தත්ත්වය අද වෙනකොට වෙනස් වෙලා තියෙනවා. ඒක නිසා අපි කියනවා ගොඩක් කට්ටිය ඉන්නවා මේ සම්ප්‍රදායික දේශපාලන පක්ෂ වෙලෙ කැළකිරලා. ඒතර ඒ අය අපේ අදහස් අපි විවාද වලට ගියා. ඒ විවාද වලදී අපි කරපු අදහස් ඒගොල්ලෝ අහනවා. අහලා ඒගොල්ලෝ කල්පනා කරලා බලනවා මේ පුද්ගලයින්ට මේක වෙනස් කරන්න අදහසක් තියෙනවා. මොකද අපි කියන්නේ කරන වැඩ විතරක් නෙමෙයි. කරන විදිහත් අපි කියනවා. ඒක නිසා කල්පනා කරලා බලන්න ඕනේ බොරු කයිවාරු කාරයන්ට විතරද මේ කරන්න පුළුවන් ඊටලා පහල කට්ටිය ඉන්නවද කියන එක පිළිබඳව. 22 වෙනිදාන් පස්සේ ඔබ මොනවද කරන්නේ? මම දිගටම මොකද හේතුව මම කවදාකවත් ජනාධිපති වන්නට ඉඳලා කවදාවත් ඉන්නේ නැහැ. ඔබතුමාලා දන්නවා ඇති මම සාමාන්‍යයෙන් යම් කිසි සිද්ධියක් අල්ලගෙන මාධ්‍ය සාකච්ඡා තියෙනවා. ඒ වගේම යම් සිද්ධි නිර්මාණය කරනවා. ඒ වගේම යම් යම් රාජ්‍ය විරුද්ධ පැමිණිලි කරනවා. මගේ හැමදාම ඔබතුමාලා මම ගැන දන්නවා. ඒ සම්බන්ධයෙන් ඒක නිසා ජනාධිපති වන්නේ පස්සේ මේ ක්‍රියාවලිය අපිට අවශ්‍යයි අවුරුදු 46ක් මේ රට අවුරුදු 76ක රටේ අවුරුදු 46ක් මේ JR ගේ ව්‍යවස්ථාව රටපාලනය වුණේ. අද වෙනකොට බංකොලොත් වෙලා නායකයව ගන්න බැරුව තුන් වෙලා කන්න බැරුව මේ ව්‍යවස්ථාවේ පාලනය යටතේ. ඒ කියන්නේ විදාගේ ජනාධිපතිවරයා අසාර්ථකයි සම්පූර්ණයෙන්. මේක නිසා අපි මේ ව්‍යවස්ථාව වෙනස් කළා. පාර්ලිමේන්තු රුවක් කියන අගමැතිවරු ප්‍රමුඛ ආණ්ඩුවක් ගේනක අපි සන්න කරගෙනවා. හැබැයි ඒ වගේම ගොඩක් කට්ටිය මේ විදාගේ ජනාධිපති රස බලන්න කියනවා මේ JR කරපේක අපි වෙනස් කරන්න අපිට බෑ කියලා. පට්ටමල් බොරුවක්. මොකද සිරිමාව බණ්ඩාරනායක 48 පළමු ව්‍යවස්ථාව වෙනස් කරන්න බෑ කියලා ඒක තිබුණා. නමුත් සිරිමාව බණ්ඩාරනායක ඉල්ලුවා මැන්ඩේට් එකක් ඉල්ලුවා. ඒ ජනමතයක් ඉල්ලුවා මේ ඕගොල්ලෝ දෙන ඡන්දය අපි අලුත් ව්‍යවස්ථාවක් හදන්න පාවිච්චි කරනවා කියලා. ඒක නිසා අනුර කුමාර සානාගට පොරොන්දු වෙන්න පුළුවන් නම් අජිත් මෙමර පොරොන්දු වෙන්න පුළුවන් නම් මේ ජනමතයේ අලුත් ව්‍යවස්ථාවක් හදන්න පාවිච්චි කරනවා කියලා ඒක කරන්න පුළුවන්. මොකද පරණේ ඔක්කොම අයින් කරන්න පුළුවන් අලුත් මතයක් ව්‍යවස්ථාවක් මත. හැබැයි ඒගොල්ලෝ ඔක්කොම බොරු කරන්නේ. මොකද හේතුව ඒගොල්ලෝ ඔක්කොටම ඕනේ ඒකාධිපති එක් වගේ බිහිවලා සැප සම්පත් ලබාගෙන ඒකාධිපති පාලනය කරන්න. දැන් ඔබේ අදහස මොකක්ද
ඔබක වැඩිය කැමති රට අනුරට දෙනවටද රට රජිත්ව දෙනවටද රට රනිල්ට දෙනවටද නෑ මට අපේක්ෂක වශයෙන් එම් කාවක් ප්‍රමා කාව ගැන කතා කරන්න බෑ මම කියන්නේ අපේ වැඩ පිළිවෙල එක්කම වෙලා අපි දිනවන්න කියලා තමයි කියන්න තියෙන්නේ මොකද හේතුව මේ වෙලාවේ මිනිස්සු තේරුම් ගන්න ඕනේ මොකද අපි සාමාන්‍ය මොල් වලකට වැඩිය මොලේ ලාභදායකයි කියලා කියනවානේ අපි වලවල් වැටුණානේ සුනාමි වලේ වැටුණා ඒත් මොලේට ලාභදායකුන්නේ නැහැ ඊට පස්සේ දැන් මේ කොරෝනා වලේ වැටුණා ඒත් මොලේ ලාභදායකුන්නේ නැහැ ඒ වගේම ආර්ථික අර්බුද වලේ වැටුණා ඒත් මොලේට ලාභදායකුන්නේ නැහැ අරගලේ මිනිස්සු වැටුණා ඒත් ලාභදායකුන්නේ නැහැ අඩුම ගන්න හැමදාම වලවල් වැටලත් මොලේට ලාභදායක වෙලා මොලේ කල්පනා කරන జాතියක් නම් මේවත් එක්ක ගිහිල්ලා මේ බොරු පොරොන්දු වල රැවටිලා කවදා ඉටු කරගන්න බැරි සිහින ලෝක වලට ගිහිල්ලා විනාශ වෙන්න කියන එකද අපිට කියන්න තියෙන්නේ